Oxford College of Business. All we do, all we are, is business education. පළත්පාලන සභාපතිවරුන්ගේ සංසදයේ පිහිටුවීමේ අවස්ථාව අද පෙරවරුවේ සිදු කෙරුණේ බත්තරමුල්ල නෙළුම් මාවතේ පිහිටි හිටපු ජනාධිපති මහින්ද රාජපක්ෂ මහතාගේ දේශපාලන සම්බන්ධීකරණ කාර්යාලයේදී. හිටපු ජනාධිපතිවරයාගේ ප්‍රධානත්වයෙන් පැවති මෙම අවස්ථාවට බැසිල් රාජපක්ෂ මහතාද එක්ව සිටියා. දඩයම ඉදින් දිගින් දිගටම කරගෙන යයි. දඩයම කරයි කියලා දේශපාලනේ අතාරින්නේ නැහැනේ. තව තවත් පන්නරිය ලැබලා ඉස්සරහට එනවා මිසක් පස්සට යන්නේ නැහැනේ. පැමිණිල්ලක් නැති, අගතියක් වෙලා නැති සැකකරු විත්තිකාරයෙක් කරලා ඉරේ දාන්න පුළුවන් යුගයක්. ඒක ඉතින් ඒ වෙලාවට බලමු. වලවේගංග ගෞවනත් ගම අමුඩ ගහන්න එපාලු. මේ වැඩේ තියෙන මේක මට තෝරගන්න බැරි. විධායක ජනාධිපතිවරයෙක් කියන දේ තමයි ප්‍රතිපත්තිය. ඒ රජේ. ඒක තමයි ක්‍රියාත්මක විය යුත්තේ. මොකද විධායක ජනාධිපතිට මත ඉදිරිපත් කරන්න බෑනේ. එයාගේ මතය තමයි රටේ ප්‍රතිපත්. රටේ ක්‍රියාත්මක වෙන්නේ. මේ හයිබ්‍රිඩ් එකක් නේ. ආණ්ඩුවත් දෙකත්ෙම ඉන්නවනේ. ඒක ගිහිල්ලා ජනාධිපතිතුමාට කියන්නකෝ. ඔයාලා එයාගේ අහන්න ඇනේ ඕවා. මොන මෝරෙද්ද? නාමල් මෝරෙක්කේ? ඔය හිතාගෙන ඉන්නේ මහා බලගතු ආණ්ඩු පෙළුණානේ. ඉතින් ඕවා පෙළෙනවයි කියන එක එතරම් දෙයක් නෙවෙයි.